వైద్య చమల సంజీవ్ వైద్య సివిల్ లైట్ వాసికంపత వైద్యరుంగే వృత్తి సమితి సంధాని సభాపతి జనవరి మాసే పలవెంద కిలీరముక్కల అమాత్యవరయ హమువెలా ఓ సమగ ప్రసిద్ధ వివాదయకట సంబంధమైన లెసట వివృత అభియోగයක් సహ లిపియක් බාර දීම පදනම් කරගෙනත් ඒ ආශ්‍රිත සිදුවීම් හරහා තමයි කුරුණුවැත්ත පොලිසියට සෞඛ්‍ය අමාත්‍ය හිටපු සෞඛ්‍ය අමාත්‍යවරගේ දියණිය චමිත්‍රි රමුක්කැල්ල මෙනිවිය විසින් ඉදිරිපත් කළ පැමිණිල්ලක් මත තමයි අපව කැඳවලා තිබුණේ. එතෙන්දී අපි විශේෂයෙන් පැහැදිලි කළා ගියවර්ද සැප්තැම්බර් මාසේ 24 ආසන්න දිනක ඉඳලා මේ දක්වා ඉමුණු ක්‍රබිලි වංචාව සම්බන්ධයෙන් අප වෘත්තීය සිවිල් ව්‍යාපාර විදියට සාක්ෂි සහිතව ලබා දීපු සීල තොරතුරු සම්බන්ධ කරුණු අනාවරණය කළා. විශේෂයෙන් මෙම පැමිණිලිකාරිය පොලිසිය නොමග යවා ඇති බව අපි සාක්ෂි වලින් පෙන්නුම් කළා. ඒ වගේම තමයි මේ ඉමුණු ක්‍රබිලි වංචාවේදී අසාධාර ලක් වෙලා තියෙන්නේ විඳිතයන් බවට පත් වෙලා තියෙන මේ රටේ 120,000ක් මිනිස්සු මිසක් හිටපු සෞඛ්‍ය අමාත්‍ය කෙහෙලිය රමුක්කැල්ල නොවන බව මාළිකාකන්ත අධිකරණයේදී පසුගියදා ප්‍රකාශ කළ බවට වන අධිකරණයේ වාර්තා සහ ලඝු වාර්තා සම්බන්ධව අපි කරුණාවරණය කළා. එසේ අපි ඉල්ලීමක් කළ අපරාධ මෙම කුරුණුවත්ත පොලිසියෙන් මේ ලියුමක් බාර දෙන අමාත්‍යවරයාගේ නිල නිවසට ගිහිපු සිද්ධියක් මත මේ තරම් ඉක්මනට කඩිනමින් පරීක්ෂණ කරන වේගයට මේ රටේ මහජනතාවගේ බදු මුදල් වල සල්ලි රුපියල් කෝටි 100 ඉක්මවා අවභාවිතා වීම සැලසුම් සහගත කුමන්ත්‍රණයකින් කීප දිනකට පෞද්ගලික වාසි ලබන්නත් මේ රටේ 120,000ක් මිනිසුන්ගේ ජීවිත සාප්‍රාදී මනුෂ්‍ය ගාද ලක් කරන්න සිදු කරපු සිදුවීම සම්බන්ධ පරීක්ෂණ වලටත් මේ උනන්දුව තිබුණා නම් මේ රටේ මිනිසු කොයිතරම් වාසනාවන්ත තිබුණද කියන කරුණ අප පොලිසිය විමසා සිටියා. ඒ වගේම තමයි විශේෂම අපි ඉල්ලීමක් කළා මේ රටේ මිනිස්සු දැන් මේ සාපරාදී ආර්ථික ඝාතනය සහ මනුෂ්‍ය ඝාත තැකිරීම සම්බන්ධ යුක්තිය බලාපොරොත්තු වෙන වෙලාවේ සියලුම නීතියංශ මධ්‍යස්ථව කටයුතු කළ අපරාධකරුවන් කඩිනමින් නීති හමුවට ගේන්න අවශ්‍ය කරන ක්‍රියා වේගවත් විය යුතු බව ඒ වගේම තමයි අපි විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන දැන් මේ ඉමුණු ක්‍රමයේ වංචාව ඉතා තීරණාත්මක තැනකට පැමිණෙන මොහොතේදී බොහෝ පාර්ශ්ව පැමිණිල්ල දුර්වල කරන්න පැමිණිල්ලේ පාර්ශ්වකරුවන් වන අපව අඩපණ කරන්න නැත්නම් අපව මේ පැමිණිල්ලෙන් ඉවත් කරන්න කොමන්ටන සිද්ධ වෙන බව පැහැදිලි කළා. ඉතින් අපි විශ්වාස කරනවා මේ රටේ ජනතාව මේ මොහොතේ තීරණාත්මක මොහොතේදී අපත් සමග අද විශාල පිරිසක් එකතු වුණේ කතා බහ කළේ මේ යුක්තිය ඉෂ්ට කිරීම සඳහා අපි ගෙන යන ව්‍යායාමයේ සඳහා. ඒ නිසා මම හිතන්නේ මේ රටේ මිනිස්සුන්ට යුක්තිය වෙනුවෙන් සාධාරණත්වය වෙනුවෙන් ගරු අධිකරණය ඉමුණු ක්‍රමයේ වංචාවේදී වඩා යහපත් තීරණයක් වඩා යහපත් මධ්‍යස්ථ පරීක්ෂණයක් සිදු කරાવી කියන බලාපොරොත්තුව ගැන අපි සඳහනක් සිද්ධ කළා. මේ ඉදිරිපත් කරපු පැමිණිල්ල සම්බන්ධයෙන් වැඩිදුර විමර්ශන වාර්තා අධිකරණය ඉදිරිපත් කරන බව සඳහන් කළා. මන්දන අපි විශ්වාස කරන අපි ඒ පැමිණිලිකාරිය විසින් සඳහන් කළ සියලු කරුණු වලට පැහැදිලි ප්‍රකාශයක් කළා. අපි කිසිවෙකු බිය ගන්නන්න කිසිවෙකුට අවහිර කරන්න කිසිවෙකුට බාධා කරන්න නෙමෙයි අමාත්‍යවරයා හම්බෙන්න ගියේ මේ රටේ දුක් විඳින බඩගින්නෙන් පෙළෙන බෙහෙත් පෙත්ත නැතුව පීඩාවට පත් වෙන අහිංසක මිනිසුන්ට යුක්තිය ඉෂ්ට කිරීම වෙනුවෙන් නිසා අපි විශ්වාස කරනවා අප නිවැරදි තැන නිවැරදි ක්‍රියාමාර්ගයේ නිරත වෙච්ච බව. අමාත්‍ය සභාපති මගෙන් රට සංවිධානය ජනවාරි පළවෙනිදා කේලියගේ නිවසට මල්වඩම කරන් යෑම සම්බන්ධයෙන් සහ ඒ මල්වඩම දැකලා භීතියටපත් වුණාය කියලා කේලිය රඹුක්කැල්ලගේ දියණිය චමිත රඹුක්කැල්ල පැමිණිල්ලක් දාලා තිබ්බා කුරුදත්ත පොලිසියේ. ඉතින් ඒ පොලිසියට අදාළව කට උත්තර ලබා දීම තමයි අද දවසේදී සිද්ධ කළේ. අපි අද දවසේදී අපේ කට උත්තරය අපි ලබා දුන්නා. ඒ වගේම දැන් මේ මල්වඩම දැකලා කේලිය භීතියටපත් වුණා නම් අපි අහනවා මේ රටේ ජනතාවට කෝටි 1500ක හොරබෙහෙත් විකුණලා ඒ ජනතාවට දැනෙච්ච භීතිය සම්බන්ධයෙන් කවුද වගකීම ගන්නෙ? මම හිතන්නේ සුපර් මෑන්ලා සුපර් හීරෝලා වගේ තමයි මේ කුරුදුවත්ත පොලිසියේ ඉන්නේ. පැමිණිල්ලක් ආවේ ගමන් යුහුසුළු අපේ කට උත්තරේටත් පෙර අධිකරණයට ෆැක්ට් රිපෝට් කරලා තියෙනවා. අධිකරණයට කරුණු වාර්තා කරලා තියෙනවා. ඉතින් මේ කරුණු මෙන්තර කරන්න බැරි වුණේ අධිකරණයේ 6 වෙනි වතාවටත් මහේස්ත්‍රාත්තුමිය කියනවා මහමලකරු අත්අඩංගුවට ගන්න කියලා. ඒ අත්අඩංගුවට ගැනීම සඳහා අදාළ ෆැක්ට් එහෙම නැත්නම් සාක්ෂි අධිකරණය වෙත වාර්තා කිරීම දිගින් දිගටම ප්‍රමාද කරන අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අපි නැවත වතාවක් කියා සිටින්නේ මේ සටනේ අපි දිගටම ඉන්නවා. කෙහෙලිය රඹුක්වැල්ල සමන් රත්නායක ජාතික ඖෂධ නියාමන අධිකාරියේ අධ්‍යක්ෂකවරයා මේ සියලු දෙනා වහාම අත්අඩංගුවට ගත යුතුයි. ඒ අත්අඩංගුවට ගන්න අතෙක් මේ සටන දැන් අද මල කෙහෙලිය කියලා තමයි මේ වීදි නාට්‍ය අපි නම් කරලා තිබ්බේ. ඒකට සහභාගී වෙච්ච සමාජ ක්‍රියාකාරී සියලු දෙනාට ස්තුතිවන්ත වෙනවා. මේ රටේ ජනතාව රොද බඳින්නේ
දේශපාලන රැස්වීම වලට වඩා මේක තමයි වෙන්න ඕනේ. මොකද මේ රටේ විශේෂයෙන් සෞඛ්‍යත් එක්ක සෙල්ලම් කරන්න ලෑස්ති වෙන්න එපා. අර වියට්නාමයේ අමාත්‍යවරයා අවුරුදු 18ක් දැන් හිරේ ගිහිල්ලා තියෙනවා. ඉතින් ජීවිතාන්තය දක්වා සිර දඬුවම් හම්බ වෙනකන් කෙහෙලිය රඹු කැල්ලට අපි මේ සටන කරගෙන යනවා. අද දවසේදී අපි වෙනුවෙන් පෙනී සිටියේ නීතිඥ මණ්ඩලයටම විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම උදෑසන සිට මේ වෙනකන් මේ ස්ථානයේ රැඳී සිටි මාධ්‍යවේදීන්ටත් මාධ්‍ය සංගීන්ටත් අපේ විශේෂ ස්තුතිය මේ අවස්ථාවේ සිවිල් සංවිධාන ක්‍රියාකාරකයන් විදිහට මේ අවස්ථාවේ පුද දෙනවා. පොලිසියට අපි ඉදිරිපත් වුණා. අත්වශ්‍යම ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වුණා කියලා කියන්න පුළුවන්. 82-68-1-2024 ධර්ණ නඩුව කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කරලා තියෙනවා. තොරතුරු වාර්තාවක් විදිහට අමාත්‍ය කෙහෙලි රඹුකැල්ල අමාත්‍යවරයාගේ නිල නිවසේ ගේට්ටු ඉදිරිපිට මල් වැඩමක් රැගෙන විත් සාපරාධී බිය ගැන්වීම හා අපහසුයක් වන අයුරු නැදී සිටීම සම්බන්ධයෙන් මේ සම්බන්ධයෙන් වග කියන්න ඕන කියලා සඳහන් කරේ මේ වෛද්‍ය චමල් මහත්මයා සහ සංජය මහවත්ත සහ මේ රසිකා කියන මේ සහෝදරවරිය තමයි මේකට වග කියන්න ඕන කියලා සඳහන් කිරීම කරේ. මේ සම්බන්ධයෙන් අපි වැඩිදුරටත් හොයලා බලද්දී මේ ඔවුන් දක්වලා තියෙන මේක ලංකා දණ්ඩින් සංග්‍රහ 162 332 484 486 වගන්ති යටතේ සාපරාධී බිය ගැන්වීමක්, එහෙම නැත්නම් රජයේ සේවකයෙක් විදිහට කරන ලද ක්‍රියාවක්, රජයේ සේවකයෙක් විදිහට කරන ලද ක්‍රියාවක්, එහෙම නැත්නම් කෙනෙක්ගේ කීර්තියට අපගමනයට හේතු වන ක්‍රියාවක් කියලා ඊට අමතරව ඒගොල්ලන් උත්සාහ කරනවා අර මාළිකාකන්ද මහේස්ත්‍රාත් අධිකරණයේ පවතින නඩුවකට යම්කිසි ආකාරයක බාධාවක් කරා කියලා හැඟවීමක් කරන්න. සම්පූර්ණයෙන්ම අසත්‍ය පැමිණිල්ලක් තමයි මේ ඉදිරිපත් කරලා තියෙන අපි හඟින විදියට. ඒ වගේම තමයි මේකේ බය වුණා කියලා කියන්නේ කෙහෙලිය මහත්තයා. ඒ වුණාට පැමිණිල්ල දාන්නේ කෙහෙලිය මහත්තයාගේ දුව. එක දෙයයි මට කෙහෙලිය මහත්තයාගෙන් අහන්න තියෙන්නේ. තමන් බය වුණා නම් තමනුයි ඇවිල්ලා පැමිණිල්ල දාන්න ඕනේ. එතකොට දුවගේ පැමිණිල්ල කොහොමද බාරගත්තේ? අපි ඒක පැහැදිලිවම අහනවා. ඒ වගේම තමයි අපි මේකට මේ වගේ මේ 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 කරන ලද ක්‍රියාව ජනතාවගේ අයිතිවාසිකම් වෙනුවෙන් මේ මාගේ සේවාදායකයන් ගිහිල්ලා ලිපියක් බාර දුන්නා විනා මේ කාවවත් බය කරන්න සාපරාධී විදියට කටයුතු කරපු ක්‍රියාවක් නෙමෙයි. ඒ අනුව මේ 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 ආණ්ඩුවේ මුදල් මේ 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 කොලේකට වියදම් කරන මුදල් බව අපරාධේ මේ විදිහේ බොරු දෙයක් වෙනුවෙන් මේ මේ විදිහේ බොරු දෙයක් වෙනුවෙන් මේ වටිනා මිනිසුන්ගේ කාලය කැප කරන එක. ඒ අනුව මම දැන් මේ අද දින පොලිසිය මගින් OIC මහත්තයා මේ තනතන මුදහැරීමක් කරා. නමුත් මං අහනවා ඇයි මේ මේ විදිහේ බොරු දේවල් සම්බන්ධ කරුණු වාර්තා කරන්නේ? මොකද ඇමතිවරයාගේ හිත ගන්නද? නැත්නම් ඇමතිවරයාගේ දුවගේ හිත ගන්නද? වහාම මේ විකඩන් නවත්තන්න මල කෝලන් නවත්තන්න කියලා තමයි මං ඉල්ලීම කරන්නේ.